කවි පොත ගැන අපි කතා කරන්න ගත්තාම ඉස්සරෙලාම අපිට පේන දේ තමයි මම මේකේ කාරණා තුනක් ඉස්සෙල්ලා නිරීක්ෂණය කළා. එකක් තමයි මේ නම මල්සරා කියන එක. දැන් ලංකාවේ පහුගිය කාලේ මල්සරා කියන නම හරි ජනප්‍රිය නමක් නේ. ඒක ලංකාවේ සිංහල සාහිත්‍යය ඇතුලේ එහෙම කාලයක් තිස්සේ තිබිච්ච නමක්. දැන් මේ මෑත කාලීනව නම් මල්සරා කියන එක වඩාත්ම ජනප්‍රිය වෙන්න එක හේතුවක් වෙන්න පුළුවන් අර චාමර රණවකගේ සින්දුව. දැන් ඒකත් මල්සරානේ. හැබැයි ඒක මල්සරා කියන එක ගන්න වෙන්නේ ඒකේ සින්දුවෙත් මල්සරා ගැන කතා වෙනවා, එහෙම කෑලි තියෙනවා, ඒක ඇත්ත. හැබැයි ඒ මල්සරා ගන්න වෙන්නේ ඒක දෙකට කඩලා. මල් සරා. එතකොට තමයි අපිට ඒකේ හරියටම ඒක අහුවෙන්නේ. මොකද ඒක වෙන කතන්දරයක්. නමුත් මෙතන මල්සරා කියන්නේ වෙන එකක්. මෙතන මල්සරා කියලා කියන්නේ අර සිංහල සාහිත්‍යයේ ඇතුලේ කතා කරන මේ රණංගයා කියන කාරණේම තමයි. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මෙතන තව කෑල්ලක් තියෙනවා ඔය පන්සලේ මල්සරා කියලා. දැන් පන්සලේ මල්සරා කියපුවහම අපිට මේ ඒක ටිකක් පොඩි දැන් අපිට පන්සල කියපුවම ඔළුවට එන දේවල් තියෙනවා. ඒ තමයි මේ හාමුදුරුවරු, බුදු පිළිම, බුදු ධර්මය, බුදුන් වහන්සේ, ඊළඟට මල් පැහැන් මේවත් එක්ක. දැන් ඒක ඇතුලේ මල් සරා කියන කතාවක් අපෝ දැන් පොඩි කුතුහලයක් දැනෙන නෑ එකිනෙකට පහකින් නැති වගේ කතාවක් මතුවෙනවා. ඒකත් එක්තරා ආකාරයකින් මේ පොතට ප්‍රවේශ වීමේ එක විදිහක්. ඒ කියන්නේ ඒ කුතුහලයක් ඇති වෙන එකක්. ඒ ඔස්සේ. ඊළඟට දෙවෙනි කාරණය තමයි මේ පොත ලියලා තියෙන්නේ හාමුදුරු නමක්. දැන් මේ ඥානන්ද හාමුදුරුවෝ. දැන් එතකොට දැන් අපි ඉස්කෝලේ යන කාලේ මේ භික්ෂුන් වහන්සේලා හාමුදුරුවෝ ලියපු කවි ඉගෙනගෙන තියෙනවනේ. රස විඳලත් තියෙනවනේ. දැන් සැළලේණි සංදේශය වගේ ඒවා මේ තොටගළපේ රාහුල හාමුදුරුවන්ගේ, පැත්තෑවේ හාමුදුරුවන්ගේ. දැන් එතකොට ඒ සංදේශ කාව්‍යවලදී අපි දන්න ඒකේ තියෙන භාෂාවක්. සමහර වෙලාවට අපිට වචනෙන් වචනෙට ගිහිල්ලා අවබෝධ කරගන්න වෙන. පදයෙන් පදයට ගිහිල්ලා අවබෝධ කරගන්න වෙන බරපතල භාෂාවක් තියෙනවා. එතකොට අපිට මේ පොතට ප්‍රවේශ වෙන්න සිද්ධ වෙන්නේ අර හාමුදුරු නමක් ලියුවේ පොතක් කියන අදහස උඩ කිසියම් ආකාරයක එහෙම බරක් එක්ක.